ආයුබෝවන්. ඉතින් අද අපි කතා කරන්න යන්නේ ගොඩක් දෙනෙක්ට වැදගත් වෙන දෙයක් ගැන. ඒ තමයි ගෙදර ඉඳන්ම කරන්න පුළුවන් හරිම සුවිශේෂී ස්වයං රැකියාවක් ගැන. හරි. අපි නම් කතාවට බහිමු. බලන්න. අමතර ආදායමක් හොයන එක ඒකත් කිසිම මුදලක් ආයෝජනය කරන්නේ නැතුව ගෙදර ඉඳන්ම කරන්න පුළුවන් දෙයක්. මේක ඇත්තටම ගොඩක් දෙනෙක්ට තියෙන ලොකු ප්‍රශ්නයක් නේද? ඔව්, අද අපි අවධානය යොමු කරන ප්‍රධානම කාරණය තමයි මේ. කිසිම මූලික වියදමක් නැතුව ගෙදර ඉඳන්ම විශ්වාසවන්ත විදිහට අමතර ආදායමක් උපයන්න ක්‍රමයක් හොයන එක. මේක තමයි ගොඩක් දෙනෙක්ගේ හිතේ තියෙන ප්‍රශ්නය. ඉතින් ඔය ගැටලුවට විසඳුමක් විදිහට තමයි අපි මේ අවස්ථාව ගැන කතා කරන්නේ. ඒ තමයි නිවසේ ඉඳන්ම කරන්න පුළුවන් පහන් තිර ඇසුරුම් කිරීමේ ස්වයං රැකියාව. හරි. මොකද්ද මේ පහන් තිර ඇසුරුම් කරනවා කියන්නේ? හරිම සරල දෙයක්. සමාගමෙන්ම අවශ්‍ය කරන එල්ලා ද්‍රව්‍ය ගෙදරටම එවන්නවා. කරන්න තියෙන්නේ ඒගොල්ලෝ කියන ප්‍රමිතියට අනුව ඒ පහන් තිර ටික ලස්සනට පැක් කරලා ආපහු බාර දෙන එක විතරයි. හොඳයි. දැන් බලමු මේ වැඩේ කෙරෙන්නේ කොහොමද කියලා. මේ ක්‍රියාවලිය හරිම සරලයි, හරිම කෙලින්. අපි පියවරෙන් පියවර ගිහින් බලමු. එතකොට පටන් ගන්න එක කොච්චර ලේසිද කියලා තේරෙයි. මෙන්න තියෙනවා පියවර තුන. පළවෙනියට අවශ්‍ය කරන අමුද්‍රව්‍ය ගෙදරටම ලැබෙනවා. දෙවෙනියට දීලා තියෙන විදිහට, ඒ කියන්නේ ප්‍රමිතියට අනුව ඇසුරුම් කරනවා. තුන්වෙනියට හදලා ඉවර වුණ භාණ්ඩ ආපහු බාර දෙනවා. බලන්න, බඩු ගෙන්න කොහෙවත් යන්න ඕනේ නෑ. ගෙදරටම එනවා. ඒකම කොච්චර ලොකු පහසුවක්ද? හරි. එතකොට මේකේ තියෙන විශේෂ වාසි මොනවද? ඇයි මේක මෙච්චර හොඳ අවස්ථාවක් වෙන්නේ? අපි දැන් ඒ ගැන කතා කරමු. මෙන්න වැදගත්ම දේ. මේ වැඩේ පටන් ගන්න කිසිම මුදලක් යන්නේ නැහැ. ඔව්, සතයක්වත් ආයෝජනය කරන්න ඕනේ නැහැ. මූලික ආයෝජනය බිංදුවයි. ඉතින් ඒක කොච්චර ලොකු දෙයක්ද? ඊළඟට තියෙන ලොකුම වාසියක් තමයි මේකට කිසිම පළපුරුද්දක් ඕන නෑ. අයියෝ මම මේවා කරලා නෑනේ කියලා හිතන්න දෙයක් නෑ. මොකද කොහොමද හරියටම මේක කරන්න ඕන කියලා සමාගමෙන්ම සම්පූර්ණ පුහුණුව දෙනවා. ඒකත් සම්පූර්ණයෙන්ම නොමිලේ. ඊළඟට වෙලාව. තමන්ට පහසු ඕනම වෙලාවක මේ වැඩේ කරන්න පුළුවන්. මෙන්න මේ වෙලාවට වැඩ කරන්න ඕන කියලා නීතියක් නෑ. උදේද දවල්ද රෑටද තමන්ගේ අනිත් වැඩත් එක්ක සමහර විට දරුවන්ගේ වැඩත් එක්ක කිසිම කරදරයක් නැතුව මේක කරගෙන යන්න පුළුවන්. ඒ නිදහස හරිම වටිනවා. මෙන්න බලන්න මේ සම්බන්ධය කොච්චර සරලද කියලා. එක පැත්තකින් කරන වැඩේ, ඒ කියන්නේ පහන් තිර ඇසුරුම් කරන එක. අනිත් පැත්තෙන් ඒකට ලැබෙන ගෙවීම. හැම බදාදාවකම කිසිම ප්‍රමාදයක් නැතුව සල්ලි කෙලින්ම බැංකු ගිණුමට එනවා. ඉතින් සල්ලි ගැන කිසිම බයක් තියාගන්න දෙයක් නැහැ. වැඩේ කරනවා, සල්ලි ලැබෙනවා. මේක තමයි තවත් වැදගත් කාරණයක්. තමන්ට ලැබෙන ආදායම තීරණය වෙන්නේ සම්පූර්ණයෙන්ම තමන් අතේ. ඒ කියන්නේ කොච්චර පැක් කරනවද ඒ ප්‍රමාණයට ආදායම වැඩි වෙනවා. මහන්සි වෙලා වැඩියෙන් ඇසුරුම් කරොත් වැඩියෙන් උපයන්න පුළුවන්. ඒ පාලනය තියෙන්නේ තමන්ටමයි. ඉතින් මේක කාටද ගැලපෙන්නේ? ඇත්තටම ගොඩක් දෙනෙක්ට. ගෙදර ඉන්න ගෘහණියකට, තමන්ගේ වියදමට මුදලක් හොයන ශිෂ්‍යයෙකුට, එහෙමත් නැත්නම් දැනට රැකියාවක් කරන ගමන් අමතර ආදායමක් හොයන ඕනම කෙනෙක්ට මේ හැමෝටම මේක කදිම අවස්ථාවක්. හරි. ඉතින් මෙච්චර වටිනා අවස්ථාවක් එක්ක සම්බන්ධ වෙන්නේ කොහොමද? මොකක්ද ගන්න ඕන ඊළඟ පියවර? අපි දැන් ඒ ගැන බලමු. එහෙනම් අවසාන වශයෙන් මේම හිතලා බලන්න. තමන්ගේම ගෙදර ඉඳගෙන තමන්ට පහසු වෙලාවක අතින් සතයක්වත් වියදම් නොකර විශ්වාසවන්ත ආදායමක් උපයන්න ලැබෙන එක. ඇත්තටම ඒ වගේ අවස්ථාවක් කොයිතරම් වටිනවද? ඊටම පහසුවෙන් වගේම 100%ක්ම නොමිලේ ඔයාට මේ ස්වයං රැකියාව සමග සම්බන්ධ වෙන්න පුළුවන්. ඒකට ඔයාට මුලින්ම කරන්න තියෙන්නේ මේ වීඩියෝ එක පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ අපි ඔයාලට ලබා දීලා තියෙන මෙන්න මේ ලින්ක් එක ඔබන එක. දැන් ඔයාට මේ විදියට බලා ගන්න පුළුවන්. මෙතනින් ඔයාට කරන්න තියෙන්නේ මෙතන පහළින් තියෙන join කියන බටන් එක ඔබලා එතනට ඔබේ නම සහ දුරකථන අංකයක් ඇතුළත් කරන එක විතරයි. ඉන්පසු වැඩ කරන දින දෙකක් හෝ තුනක් ඇතුළත අපේ ආයතනය විසින් ඔයාව මේ සඳහා සම්බන්ධ කර ගැනීම සිදු කරනවා. මේ විදියට ඊටම පහසුවෙන් ඔයාට රැකියාව එක්ක සම්බන්ධ වෙන්න පුළුවන්. මේ ගැන ඔයාට තවත් මොනවා හරි දැනගන්න තියෙනවා නම් අනිවාර්යයෙන්ම පහළින් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම අපේ channel එකත් subscribe කරලා තියාගන්න අමතක කරන්න එපා. අපි තවත් මේ වගේම වීඩියෝ එකකින් ඉක්මනටම හමු වෙනකන් අදට ගිහින් එන්නම්. ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්.